everyone, welcome back to SL Daily English YouTube channel. ගොඩක් ස්තුතියි, thank you very much for tuning in. I think අද lesson එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 10 ways to respond to a thank you. I think කලින් අපි වීඩියෝ එකක් කරා. ඒකට ගිහිල්ලා බලන්න කලින් කරපු වීඩියෝ එක 10 ways to say how you are, 10 ways to ask how someone is. දාන්න මේ හරිය දාන link එක ඔයාලා ගිහිල්ලා බලන්න. right අද වීඩියෝ එක කොහොමද අපි කාට හරි thank you කිව්වට පස්සේ කොහොමද අපි ප්‍රතිචාර දක්වන්නේ thank you කිව්වට පස්සේ number 1 අපි සාමාන්‍යයෙන් කියන්න පුළුවන් you are welcome කියලා අපි කියන්න පුළුවන්. number 2 no problem කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් you are welcome කියලා කියනවා thank you කියන එකට. ඒක ඇවිල්ලා commonly භාවිත කරන දෙයක්. think no problem කියලා කියන්න පුළුවන් කවුරු හරි thank you කිව්වට පස්සේ. number 3 no worries කියලා අපිට කියන්න පුළුවන් කවුරු හරි thank you කිව්වට පස්සේ. no worries. then number 4 don't mention it. ආචාරශීලී වෙන්න ඕන නම් don't mention it කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි පොඩි උදව්වක් කළා කවුරු හරි පොඩි උදව්වක් කළා ඒක වෙලා කවුරු හරි thank you කිව්වට පස්සේ අපිට කියන්න පුළුවන් oh, don't mention it. it's fine, don't mention it. ඒක වෙලා සුළු දෙයක් කියන එක තමයි අපි මේ ප්‍රතිචාරයෙන් අඟවන්නේ. number 6 මේක ඇල්ලා ටිකක් formal my pleasure කියලා අපි කියනවා. business situation එකකදී සාමාන්‍ය අපි එහෙම කියන්න පුළුවන් my pleasure කියලා අපිට කියන්න පුළුවන්. number 6 anytime කියලා අපිට කියන්න පුළුවන් කවුරු හරි thank you කිව්වට පස්සේ. number 7 it was the least I could do. number 7 අපිට කියන්න පුළුවන් it was the least I could do කියලා කියන්න පුළුවන්. number 8 අපිට කියන්න පුළුවන් glad to help කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා සතුටු වෙනවා උදව් කිරීම සම්බන්ධයෙන් I'm glad to help you එහෙම කියලා කියන්නත් පුළුවන්. number 9 අපිට සාමාන්‍යයෙන් කියන්න පුළුවන් sure කියලා කියන්න පුළුවන්. ඉතින් number 10 මේක ඇවිල්ලා අපිට thank you කියලා අපිට reply කරන්නත් පුළුවන්. අපි දෙගොල්ලටම උදව් කරා නම් අපි සාමාන්‍යයෙන් උදව්වක් කළා ඒගොල්ලත් උදව්වක් කළා ඔයත් උදව්වක් කරනවා ඊට පස්සේ අපිට thank you කියලා කියන්න පුළුවන්. thank you කියලා අනිත් කෙනා කිව්වට පස්සේ ඔයාට කියන්නත් පුළුවන් oh thank you කියලා කියන්නත් පුළුවන්. එහෙම විස්තර කරන්නත් පුළුවන්. ඊළඟට අපි බලමු 5 praises for apologizing. ඒ කියන්නේ සමාව වෙන්න කියන එක අපි කොහොමද ඉංග්‍රීසි භාෂාවේ භාවිත කරන්නේ කියලා. ඉතින් ඉංග්‍රීසි කතා කරනකොට ගොඩක් native speakersලා sorry thank you කියන එක ගොඩක් ඒගොල්ලන් භාවිත කරනවා. ඉතින් ඔයාලට movies වල එහෙම බලා ගන්න පුළුවන්. ඒගොල්ලන් ගොඩක් sorry thank you කියන එක භාවිත කරනවා. ඉතින් අපි දැන් බලමු 5 ways to say sorry. okay number 1 අපි බලමු සාමාන්‍ය අපි කාට හරි තරහ ගිල්ලා කාට හරි බැන්නොත් එහෙම අපිට අපව බැනලා අපිට සමාව ගන්න ඕන. කාට හරි බැනලා right අපි කියන rude කියලා ඒ situation එක rude situation එකද අපි බලමු. අපිට මෙහෙම කියන්න පුළුවන් I am sorry that I was rude yesterday. එහෙම කියලා අපිට කියන්න පුළුවන්. number 2 අපිට කියන්න පුළුවන් ඒක අපේ වැරද්ද නම් right අපිට වැරද්ද බාර ගන්න ඕන අපිට කියන්න පුළුවන් sorry it was my fault කියලා ඔයා responsibility එක ගන්නවා. ඔයා වැරද්ද බාර ගන්නවා එහෙම කියලා. එහෙම අපිට කියන්නත් පුළුවන්. ඉතින් number 3 පොඩි ප්‍රශ්නයක් වුණාට පස්සේ අපිට oops sorry කියලා අපිට කියන්න පුළුවන්. oops sorry. මොකක්ද පොඩි දෙයකට අපිට sorry කියන්න ඕන. පොඩි දෙයකට. number 4 අපිට කියන්න පුළුවන් I should have called you and told you that I'll be late. ඉතින් අපි පරක් වෙලා යනවා. පරක් වෙලා කොහෙට යනවා නම් එහෙම අපිට කියන්න පුළුවන්. number 5 අපිට formal situation එක අපිට කියන්න පුළුවන් ඔෆිස් එකේදී අපිට කියන්න පුළුවන් I apologize. ඉතින් මේක ඇවිල්ලා formal situation එක. ඔෆිස් එකේදී අපිට කියන්න පුළුවන් I apologize කියලා කියන්න පුළුවන් I apologize. ඉතින් අපි දැන් බලමු 5 ways to respond to apology. ප්‍රතිචාර දක්වන්නේ කොහොමද කියලා. 5 ways. okay number 1 අපිට කියන්න simply that's okay. අපිට කියන්න that's okay කියලා අපිට කියන්න පුළුවන්. number 2 it happens කියලා කියන්න පුළුවන්. කවුරු හරි අපිට
sorry කියලා කිව්වොත් it happens කියලා කියන්න පුළුවන්. ඒක අවස්ථාවේ හැටියට තමයි ඔයාලට කියන්න ඕනේ it happens කියලා අපිට කියන්න පුළුවන්. number 3 no problem. no problem කියලා අපිට කියන්න පුළුවන් සාමාන්‍යයෙන් no problem. කවුරු හරි sorry කිව්වට පස්සේ. number 4 don't worry about it. don't worry about it කියලා කියන්න පුළුවන්. number 5 මේක ඇවිල්ලා කියන්න පුළුවන්. මේක ඇවිල්ලා කියන්නේ සාමාන්‍යයෙන් ලොකු වැරද්දක් කියලා කවුරු හරි sorry කියලා කිව්වට පස්සේ අපි අතින් ලොකු වැරද්දක් වෙලා කවුරු හරි sorry කිව්වොත් අපිට කියන්න පුළුවන් I forgive you. I forgive you කියන එක සාමාන්‍යයෙන් ලොකු වැරද්දක් වුණාට පස්සේ තමයි ඒක අපිට භාවිතා කරන්න පුළුවන් I forgive you කියන එක. ඉතින් අපිට අපෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා අකිල සම්පත් කියලා අපේ FB එකේ ඉන්න කෙනෙක් අපෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා please can you help me to understand this structure this sentence. ඉතින් එයා කියලා තිබ්බා all we have managed to secure is this base. all we have managed to secure is this base. ඉතින් ඒකේ තේරුම කියන්නේ all we have managed. manage කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි අපහසු දෙයක් කරනවා කියන එක. අපහසු දෙයක් කරන එකට අපි කියනවා manage. I'll manage to do that, you know. I'll manage to do that. ඒ කියන්නේ සාමාන්‍ය අපහසු දෙයක් අපි කරනවා කියන එක. I manage to do that. Okay? secure කියන එකෙන් අදහස් කරන්නේ සුරක්ෂිත කරනවා. එහෙම නැත්නම් ආරක්ෂා කර ගන්නවා කියන එක. secure. base කියන එක අපි ගොඩක් තේරුම් තියෙනවා base කියන එකේ. ඉතින් අපි කියන්න පුළුවන් මූලික කියන එක අපි කියනවා base කියන එක. මූලික ඊට පස්සේ පදනම මුල කියන එකටත් අපි කියනවා base කියන එක. ඉතින් base කියන වචනේ තේරුම් ගොඩක් තියෙනවා. ඉතින් මෙතන අදහස් කරන්නේ පදනම කියන එක. right? all we have managed to secure is this base. ඒ කියන්නේ අපි සුරක්ෂිතව කළමනාකරණය කර ඇත්තේ එම පදනම පමණි. all we have manage කරා කියන්නේ කළමනාකරණය කරනවා කියන එක. all we have managed to secure ඒ කියන්නේ ආරක්ෂා කරා කියන එක right this base මෙම පදනම all we have managed to secure is this base කියලා thank you for the question මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා තව questions තියෙනවා අපිට ඉදිරිපත් කරන්න තවත් questions තියෙනවා නම් අපෙන් අහන්න thank you very much and ඉතින් වෙනදා වගේම අපහු අලුත් වීඩියෝ එකක් අපි අරගෙන එන්නම් අපේ වෙබ්සයිට් එකට දැම්මම යන්න මම ලින්ක් එක දාන්නම් වීඩියෝ එකට යටින් අපි අලුතෙන් වෙබ්සයිට් එකක් ඕපන් කරා ඔයාලා වෙබ්සයිට් එකට යන්න වෙබ්සයිට් එකෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නත් පුළුවන් අපි අප්ලෝඩ් කරන වීඩියෝස් ඒ වගේම තමයි ඉන්ෆර්මේෂන් අපි අප්ලෝඩ් කරන වෙබ්සයිට් එකට අප්ඩේට් කරනවා ඉතින් ඔයාලා වෙබ්සයිට් එකට ගිහලා බලන්න like කරන්න මේ වීඩියෝ එක ඒ වගේම තමයි subscribe කරන්න අපේ channel එක thank you very much and I'll see you in another video bye